ඔන්නේ ඉතින් ඔයාලා ගොඩක් ඉල්ලපු වීඩියෝ එකක් අරගෙන ආවා. ගොඩක් අය ඒ කියන්නේ අම්මලා මගෙන් අහනවා යාලගේ චූටි දුවලට කොණ්ඩෙට කරන්න හොඳ දේවල් මොනවද ගන්න හොඳ ඔයිල් වර්ග මොනවද කියලා. ඉතින් මේ අපේ අක්කගේ දුවට අවුරුදු 9යි. මාත් කොණ්ඩෙට එක එක සත්කාර කරනකොට එයාට හොඳ දේවලුත් අපි පටන් ගත්තා. ඒ විදිහට ගොඩක්ම ඉක්මනින් වවාගත්ත කොණ්ඩෙක රහස් තමයි අරගෙන එන්නේ. ඉතින් මේකට අද මම ඔයාලට විශේෂ දෙයක් කියා දෙනවා. ගොඩක්ම හොඳයි චූටි බබාලට. එහෙනම් ඉතින් පොඩි බබාලා වගේම ලොකු බබාලත් මේ සත්කාරය කරලා බලමු. හැමෝටම හොඳ දෙයක් තමයි අරන් ආවේ. අද එහෙනම් කොහොමද මේ ට්‍රීට්මන්ට් එක කරගන්නේ කියලා බලමු. අද අපි පේරකොළ ටොනික් එක තමයි හදාගන්නේ. ඉතින් ඒකට ඕන කරන මේ විදිය පේරකොළ. පේරකොළ වලින් වෙන්නේ අපේ කොණ්ඩේ චූටි චූටි කෙස්කස් වර්ධනය වෙන එක. ඉතින් බේබි හෙයාස් වර්ධනය වෙන්න නම් ඔයාලා මේ සත්කාරය අනිවාර්යයෙන්ම කරන්න ඕනේ. චූටි දුවලගේ එහෙම අලුතෙන්නේ කොණ්ඩේ වැවෙන්නේ. ඉතින් ඒ කොණ්ඩෙට හොඳ පෝෂණයක් දීලා වවාගත්තත් අපිට ලස්සනට කොණ්ඩේ තියාගන්න පුළුවන්. මමත් මේ දේ ගොඩක් කල් ඉඳන් කරනවා. ඉතින් මාත් ඒක කරන නිසා මම චූටි දුවට ට්‍රයි කරලා බැලුවේ. ඉතින් ඒක කරන්න ඕන පිළිවෙල මං කියන්නම්. පොඩි අය නිසා මේක උදේට හැම කරොත් සෙම යාලට හැදෙනවා. ඉතින් දවල් වෙලාම අනිවාර්යෙන් මේක කරන්න ඕනේ. එහෙනම් අපි බලමුකෝ කොහොමද මේ කොළ ටික හදාගන්නේ කියලා. මුලින්ම අපි ගොඩාක් මෝරපු නැති කොළ අරගන්න ඕනේ. ඉතින් ওই විදිහට සාමාන්‍ය හොඳට තියෙන කොළ අරගෙන ඒ ටික සෝදගන්න ඕනේ. මොකද මේ වගේ පිටි මකුණෝ ඒ වගේම දූවිලි එක එක දේවල් තියෙනවා. ඉතින් කොණ්ඩේට චූටි දුවෙක්ගේ පාවිච්චි කරන නිසා අනිවාර්යෙන්ම හොඳට සෝදලා අරගන්න ඕනේ. ඊට පස්සේ ඒ ටික භාජනයකට දාගන්න ඕනේ. තව ඔයාලගේ බබාලගේ ඉස්සෝරි එහෙම තියෙනවා නම් ඔයාලට පුළුවන් උළුහාල් එහෙමත් එකතු කරන්න. ඉතින් මම වෙනම උළුහාල් සත්කාරය ගැන කියා තියෙනවා. ඉතින් ගොඩක්ම තියෙනවා නම් ඒ දේ කරන්න. අපේ දුවගේ එහෙම ඉස්සෝරි නැහැ. අපි යාගේ ඉස්සෝරි නැති කරලා තියෙන්නේ කියන්නේ ඒ සත්කාරය කරාට පස්සේ ඉස්සෝරි නැති වුණා. ඔය විදිහට ඒ නිසා මං එක තේ හැන්දක් විතරක් උළුහාල් දාගෙන වතුරක් දාගෙන දැන් මේක තඹ ගන්න තියාගන්නවා ලිපක් උඩින්. මේකට මැටි භාජනයක්ම අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට ඇලුමිනියම් එකක් උනත් තියාගන්න පුළුවන්. හැබැයි ඔයාලා උළුහාලුයි දෙහි විතරක් තඹ ගන්නවා නම් කීයටවත් ඇලුමිනියම් එක ගන්න එපා. ඒවා හිල්ලෙනවා. මේකට ප්‍රශ්නයක් නැහැ. අපි දෙහි පාවිච්චි කරන්නේ නැති නිසා. විනාඩි 20ක් විතර යනකොට මේක වතුර ටික හොඳටම රත් වෙලා මේ විදිහට කොළවල පාට ලාපාටට හැරෙනවා. ඉතින් තැඹිලා කියලා ඔයාලට හොයන්න පුළුවන්. මේකේ වතුර එකත් නිකන් දුඹුරු පාටට වගේ හැරෙනවා. එතකොට බාලා හොඳටම නිමෙන්න තියාගන්න. රස්නේ පිටින් එහෙම බබාලගේ කොණ්ඩෙට එකතු කරන්න එපා. කොණ්ඩෙයි. ඉතින් ඒ නිසා හොඳටම නිමෙනකම් මේ විදිහට භාජනයකට අයින් කරලා තියාගන්න. අපි මේ වතුරෙන් ටිකක් ඉතුරු කර ගන්න ඕනේ. මොකද මෙන්න මේ පේරකොළ ටික අපි බ්ලෙන්ඩ් කරලා ගන්න ඕනේ. මොකද ඒ වගේ හොඳ පෝෂණයක් තියෙනවා. ඉතින් ওই විදිහට මුලින්ම අපි වතුර අයින් කරලා ඉවර වෙලා මේ පේරකොළ ටික බ්ලෙන්ඩර් කප් එකකට දාගන්නවා. උළුහාල් ටිකක් දාගන්න. ඉස්සෝරි චුට්ටක් තිබ්බත් ඒවට අනිවාර්යෙන් ඉස්සෝරි ටික යනවා. පේරකොළ කියන්නේ ගොඩාක් පෝෂණය තියෙන දෙයක්. ඉතින් ඔයාලා පුළුවන් නම් සර්ච් කරලා බලන්න පේරකොළ වල තියෙන ගුණ. ඉතින් ගොඩාක් විටමින් වර්ග කොණ්ඩේ වර්ධනය වෙන්න ඕන කරන දේවල් තියෙනවා. ඉතින් ඒ නිසා තමා මම මේ සත්කාරය කරන්න පටන් ගත්තේ පොඩි දුවට. ඉතින් ওই විදිහට දැන් මං ස්ප්‍රේ බෝටල් එකක් අරන් තියෙනවා. මේක නම් පරණ ඉවර වෙච්ච යාවික් බෝතලයක්. ඉතින් ඒක මං හොඳට පිරිසිදු කරලා අරගෙන ওই විදිහට දැන් මේ බෝතලයට දාගන්නවා. ඔයාලට මේ වගේ බෝතලයක් හොයාගන්න නැත්නම් කෝප් එකට අරගෙන චුට්ට චුට්ට ඔළුවට වක් කරලා ඔළුවේ ගන්න. ඔළුව ගොඩක් මසාජ් කරන්න යන්න එපා. එතකොට කෙස්කස් ගැලවිලා කොණ්ඩේ යනවා. ඒක නිසා එහෙම කරන්න එපා. දැන් මම මේ ටික බ්ලෙන්ඩ් කරන් ඉවරයි. ඉතින් බ්ලෙන්ඩ් කරන්න පාවිච්චි කරේ තර අයින් කරපු වතුරම තමයි. ආයෝලා ඇල් වතුර ගන්න එපා. ඊට පස්සේ ওই ටික පෙරලා අරගන්න ඕනේ. නැත්නම් මේ පොඩි කෑලි කොණ්ඩේ රැඳුනහම පොඩි අය ආස නැහැ. ආය ගාන්න දෙන්නේ නැහැ. එතකොට ඒ නිසා හොඳට පෙරලා ওই විදිහට අරගන්න. දැන් නම් අපේ පෙරකොළ ටොනික් එක ලෑස්ති. එහෙනම් අපි බලමු කොහොමද කොණ්ඩේට මේක ගාගන්නේ කියලා.
මුලින්ම ඔයාලා කොණ්ඩේ හොඳට පීර ගන්න ඕනේ. ඉතින් කොණ්ඩේ අවුල් වෙලා තිබ්බහම මේක කරන්න බෑ. මේ වෙලාව වෙද්දී නම් 12 මාට විතර කිට්ටු ඇති. හරියටම දවාලෙන් මේක කරන්න පොඩි බබාලට ඕන නිසා ඉතින් ලොකු අයට උනත් දවාලෙන් කරන එක හොඳයි. නැත්තම් සෙම ගතිය එහෙම ඇති වෙන්න පුළුවන්. ওই විදිහට මුළු කොණ්ඩේටම ස්ප්‍රේ කර ගන්න ඕනේ. මේක කොණ්ඩේ බෙදලා කරන්න තියනවා නම් හොඳයි. ඉතින් මම මෙතනදී මෙහෙම්මම ගෑවා. ඊට පස්සේ ඔළුවේ අපි කොණ්ඩේ ටිකක් එහාට කර කර කොණ්ඩේ හොඳට හිස්කබල ගෑවෙන්න මේ ස්ප්‍රේ කර ගන්න ඕනේ. ඉතින් ස්ප්‍රේ බෝටල් එකකින් නම් හොඳට කොණ්ඩේට මේක දා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඉතින් චූටි කෝප් එකකින් ටික ටික හලන්න කොණ්ඩේට. ওই විදිහට දැන් මුළු කොණ්ඩේටම ස්ප්‍රේ කර ගන්න ඕනේ. කොණ්ඩේ හොඳට තෙත් වුණාට පස්සේ අපිට පුළුවන් අපි අර බ්ලෙන්ඩ් කරලා පෙරලාගත් එකක් දාගන්න. ඉතින් ඒක මේ බෝතලයට දාන්න බෑ. ඒවා සිදුරු වශයෙන් හිර වුණාම ස්ප්‍රේ වෙන්නේ නැහැ. ඒකින්ද මම මේ විදිහට තමයි දාන්නේ. ඉතින් ওই විදිහට ඔයාලට පුළුවන් ඔයාලගේ බබාලගේ කොණ්ඩේ ඒ වගේම ඔයාලගේ කොණ්ඩෙටත් ওই විදිහට අප්ලයි කරගන්න. මේ විදිහට කොණ්ඩේ ගාලා ඔයාලා ගොඩක් වෙලා ඉන්නපා බබාලව තියාගෙන විනාඩි 5ක් 10ක් යති වොෂ් කරන්න. ඉතින් මේ ගාන වැඩේටත් විනාඩි 15ක් 20ක් විතර අරගන්න එපා. විනාඩි 5ක් විතර අරගෙන ටට්ටක් ගාලා කොණ්ඩේ ගාලා ඉවරයක් කරගන්න. මොකද ඔළුව තෙත පිටින් මේවා දේවල් ඔළුවේ ගාලා බබාලව ගොඩක් තියන්න හොඳ නැහැ. සෙම හැදෙනවා. ඉතින් ඒ නිසා විචහාට මේ වැඩේ ඉවරයක් කරලා විනාඩි 5ක් 10ක් තියලා කොණ්ඩේ හොඳට වොෂ් කරන්න. ඉතින් මේ විදිහට පුළුවන් ඔයාලගේ බබාලටත් කරලා බලන්න. අවුරුදු 6ට විතර වැඩි පොඩි අයට කරලා බලන්න. අනිත් අයට එපා. යාලේ චූටි වැඩිනේ. ඉතින් මෙයාලට ඒක හොඳයි. ඔය විදිහට ඔයාලට පේනවා ඇති දැන් මෙයාගේ කොණ්ඩේ හොඳට ලස්සනට තියෙනවා. ඉතින් චුට්ටක් රේල් වගේ කොණ්ඩයක්ත් තමයි පල්ලෙහා හරියෙන් එයාට තියෙන්නේ. ඉතින් එයා හරි ආසාවෙන් කොණ්ඩේ අත ගානවා. කොණ්ඩේ සිනිදු වෙලාලු. ඉතින් ওই විදිහට තමයි මේ සත්කාර කරගන්නේ. මාත් මේක කරනවා. ඉතින් මේක සති දෙකකට විතර සැරයක් සතියකට සැරයක් වගේ කරලා බලන්න. ඔයාලා බබාලට හොඳ රිසල්ට් එකක් තියෙයි. අනිවාර්යෙන්ම මේ දේ කරලා බලන්න. තව මේ කොණ්ඩෙට ඔකට පස්සෙන් ඔයිල් එකක් පාවිච්චි කරනවා ගෙදරම හදපු. ඉතින් ඒක හදාගන්න විදිහත් මම ඔයාලට වීඩියෝස් අරගෙන එන්නම්. ඒක ගොඩක් හොඳයි. මෙයාලට කඩේ තෙල් ගාන්න එපා. පොඩි බබාලාගේ කොණ්ඩෙ හැම යනවා. කොණ්ඩෙ හීන වෙනවා. ඉතින් ගෙදර හදන තෙල් එකක්ම පාවිච්චි කරනවා නම් ගොඩක් හොඳයි. මම ඒකේ වීඩියෝ එක අරගෙන එන්නම් ඔයාලට. එහෙනම් ගොඩාක් ස්තුතියි. ඔබ හැමෝම පරිස්සමින් ඉන්න. ඉක්මනටම අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.